ට්‍රේඩින් කරන්න වෙලාවක් නැති, මාකට් එක ඇනලයිස් කරන්න බැරි ඔයා වෙනුවෙන් Oxy AI අපි අලුත්ම සොලියුෂන් එකක් හඳුන්වා දෙනවා. ඒ කියන්නේ මේකෙදි වෙන්නේ ඔයා මාකට් එක ඇනලයිස් කරන්න අවශ්‍ය නැහැ. ඔයා කිසිම දෙයක් කරන්න අවශ්‍ය නැහැ. ඔයා වෙනුවෙන් ට්‍රේඩ් කරන බොට් කෙනෙක් අපි ලබා දෙනවා. මෙතනදි සරලවම වෙන්නේ ඔයා නෙමෙයි ට්‍රේඩ් කරන්නේ. ඔයාගේ ඇකවුන්ට් එකේ Oxy bot තමයි ට්‍රේඩ් කරලා ඔයාට ඒ වෙලාවට ප්‍රොෆිට් එකක් අරගෙන දෙන්නේ. අපි දැන් බලමු කොහොමද අපේ Oxy AI bot වැඩ කරන්නේ කියලා. අපේ මේ Oxy AI bot වැඩ කරන්නේ Deriv කියන ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එකේ. මේ Deriv කියන්නේ අවුරුදු 26කට වඩා පැරණි විශ්වාසවන්ත ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එකක්. ඔයාලා කවුරුත් දන්න Binance එකටත් වඩා පැරණි ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එකක් තමයි මේ Deriv කියන්නේ. ඒ වගේම මේ ප්ලැට්ෆෝම් එකේ ඩිපොසිට්ස් හා විත්ඩ්‍රෝවල්ස් ඔයාගේ Binance account එකට වගේම ඔයාගේ බැංක් ඇකවුන්ට් එකට උනත් ඕනම වෙලාවක ගන්න පුළුවන්. අපි දැන් බලමු Oxy AI bot Deriv platform එකට ඇඩ් කරගන්නේ කොහොමද කියලා. මුලින්ම Deriv platform එකේ D bot එකට ගියාට පසුව මෙතන තියෙන local කියන එකේ ක්ලික් කරන්න. ඉන්පසු select an XML file කියන එක ක්ලික් කරන්න. ඉන්පසු අපි ඔයාට XML file එකක් විදිහට ලබා දුන් Oxy AI bot file එක සිලෙක්ට් කරන්න. දැන් මෙතනට open click කරන්න. මෙතන උඩින් තියෙන ඩෑෂ්බෝඩ් එක ක්ලික් කරන්න. ඔන්න දැන් අපි සාර්ථක ලෙස Oxy bot ව Deriv platform එකට ඇඩ් කරගත්තා. අපි දැන් බලමු Oxy bot ගෙන් කොහොමද ට්‍රේඩින් කරලා ප්‍රොෆිට් ගන්න කියලා. මුලින්ම කරන්න තියෙන්නේ පහළ තියෙන run කියන බටන් එක ක්ලික් කරන එක. ඉන්පසු මෙතනට OK click කරන්න. ඔන්න දැන් මෙතනට ඔයාට අවශ්‍ය ප්‍රොෆිට් එක ඇතුළත් කරන්න පුළුවන්. මෙතනට ඔයා ඇතුළත් කරන ප්‍රොෆිට් එක තමයි Oxy bot trade කරලා අරගෙන දෙන්නේ. ඒ නිසා ඔයාට අවශ්‍ය ගාන ඇතුළත් කරන්න. මට මේ වෙලාවේ ඩොලර් 100ක ප්‍රොෆිට් එකක් ගන්න ඕන නිසා මම 100 ඇතුළත් කරලා OK click කරනවා. මෙතනට ඔයාට අවශ්‍ය ප්‍රොෆිට් එක ගැනීමට එක ට්‍රේඩ් එකකට යෙදිය යුතු මුදල ඇතුළත් කරන්න. මට අවශ්‍ය ප්‍රොෆිට් එක ඩොලර් 100 නිසා මං මෙතනට 37 ඇතුළත් කරනවා. ඔන්න දැන් ඔයාගේ ප්‍රොෆිට් එක අරගෙන දෙන්න Oxybot trading පටන් ගත්තා. මේ විදිහට තමයි ඔයාට අවශ්‍ය වුණ ප්‍රොෆිට් එක අරගෙන දෙන්න Oxybot trading කරන්නේ. ගොඩක් අය අහන දෙයක් තමයි මේ බොට් ගෙන් ට්‍රේඩින් කරද්දි ලොස් වෙන්නේ නැද්ද කියලා. රියල් ට්‍රේඩින් වලදී ලොස් නොවී ට්‍රේඩින් කරන්න බැහැ. නමුත් හරි මැනේජ්මන්ට් එකකට බොට් හරහා ට්‍රේඩින් කරනවා නම් අනිවාර්යයෙන්ම දවස අවසානයේ එහෙම නැත්නම් මාසේ අවසානයේ ඔයාගේ ඇකවුන්ට් එක අප් කරගන්න පුළුවන්. ඒ නිසා අපි ගයිඩ් කරන විදිහටම අපේ Oxybot ගෙන් ට්‍රේඩින් කළොත් ඉතාම කෙටි කාලයක් තුළ ඔයාට හොඳ ඉන්කම් එකකට යන්න පුළුවන්. ඔන්න බලන්න මට ඩොලර් 105ක ප්‍රොෆිට් එකක්. ඒ කියන්නේ රුපියල් 30,000ක් මේ ඔක්සිබොට් අරගෙන දුන්නා. ඔය විදිහට තමයි ඔක්සිබොට් අපි බලාපොරොත්තු වෙන ප්‍රොෆිට් එක එයා මාකට් ඇනලයිස් කරලා මනි මැනේජ්මන්ට් ප්ලෑන් එකකට අපිට අරගෙන දෙන්නේ. ඔයා දැක්ක නේද? මට මේ රුපියල් 30,000 හොයන්න විනාඩියක්වත් ගියේ නැහැ. දවස් ගණන් මහන්සි වෙලා මාකට් දිහා බලාගෙන ට්‍රේඩින් කරපු කාලේ ඉවරයි. අපේ ඔක්සිබොට්ව රන් කරන්න විතරයි තියෙන්නේ. ඔයාට අවශ්‍ය ප්‍රොෆිට් එක අරගෙන දීලා එයා ඔටෝම නවතිනවා. ඉතින් මේ විදිහට ඔයාටත් ප්‍රොෆිට් අරගන්න අවශ්‍ය නම් මේ දැන්ම අපිට WhatsApp message එකක් එවන්න..